ගීත ගායනා කළේ අතුල අධිකාරී City FM. රාත්‍රී 10 විනාඩි 16 වෙනි ලව් ගීත සංගීත කරන වෙලාවේ මුම ගීත මතමට ඒ තමයි අපි යනවා පස්චාලේ ඉන්නවා අපේ චින්තය කතා කළා ගීතයක් අහන්න. චින්තකත් එක්ක ඉන්න ආදරණීය තාත්තා අපේ දාස අම්මා ඉන්නවා චන්ද්‍රකාන්ති ගීතයක් අහන්න කරගන්න කිව්වා. ඒ වගේම ආදරණීය මල්ලි ඉන්නවා තුවත් කපුගස්කම් වෙන පිළිනවත් එක්ක කරගන්නවා. පිළිනගේ යාළුවෝ ඔක්කොමත් මේ ගීතය අහන්න කරගන්න කියලා තමයි අපිට මතක් කරලා දුන්නේ. ඉතින් ඒ කරන සමරු ගීත අපි ඔබට දෙන නමින් කෝරට මුසු කරනවා. ලංකාවේ ඉන්න ඔබටත්, එතරේ ඉන්න ඔබටත් ගීත අහන්න පුළුවන් හොඳම වෙලාව මේ වෙලාව. ඉතින් කතා කරන්නේ ඔබ කැමතිම සොඳුරුතම ගීත අහන්න පුළුවන් මේ පැත්තට આવුත්. ඒ වගේම තවත් පිරිසක් ඉන්නවා ගීතයක් අහන්න අපි කරගන්නවා. ඒ අයත් මේ වෙලාවේ දෙබර රෝස්ටර් කතා කරලා පිරිසක් ඉන්නවා. ඒ තමයි අපිට ආර්ය පාල මහත්තයා කතා කරලා ගීතයක් අහන්න ඕටි නවීන සඳරේකා වත් කරගන්න කොහේද අහන්න. ඒ පිටසත් එක්ක තමයි අපි මේ ගීතය අහන්නේ. ඔබ අහන්න කැමතිම ගීතය විදියට.